තියෙන තත්ත්වය බලා ගන්න පුළුවන් ඔබට. මේ තමයි දැන් තත්ත්වේ. වතුර බැහැගෙන යන ගමන් දැන් තියෙන්නේ. තාම වුණාට වාහන වැඩ කරන්නේ නෑ. ඔන්න ඔය තත්ත්වය තමයි දැන් තියෙන්නේ පොළොන්නරුවේ මනම්පිටිය. පොළොන්නරුවේ මනම්පිටියට ගිය කලක් තමයි ඔබලට මේ වෙද්දි බලා ගන්න පුළුවන් හැකියාවක් දක්නට ලැබෙන්නේ. මේ වෙන විට දැනට හොඳටම පායලා තමයි තියෙන්නේ. හොඳට අවුව වැටීගෙන යනවා. තව පැය කීපයක් යන විට මේ වතුර ටික ඔක්කොම බැහැලා යන තත්ත්වයක් තමයි තියෙන්නේ. දුම්රිය මාර්ගයත් අඩපණ වෙලා වගේ දැනට පෙනීගෙන යනවා. දිඹුලාගල ගල නම් හැබැයි ලස්සනට තියෙනවා, කිසි ප්‍රශ්නයක් නෑ. දැලක් දාගත්තා නම් මාළු ටිකක් එහෙම බා ගන්නත් පුළුවන්. මාළු යනවා එහෙට මෙහෙට හැමතැනම. මේ හරියේ වතුර බැස්සා කියලා මනම්පිටිය ටවුන් එක ගල්ඇල්ල ඒ සයිඩ් එක නම් වතුර අඩුවීමක් දැනට බලා ගන්නීමේ හැකියාවක් නෑ කාටවත්.